සත්තු වෙලා හරි වෛර පිළිමහන. දැකලා දිනවද සමහර බැල්ලියෝ පැටව ගාපුවම ගහපුසෙන් පැටියව කනවා. එහෙම ඉන්නවා. බැලලියෝ බූසෝ පැටව ගහපුවම පැටිය කනවා මේ රදා මහල්ලනකොට. මොන වෛරයක් ඇද්ද? ඒ හින්දා මැරෙන්න කලින් ඔය වෛර නැති කරන්න. මේ අම්මලා කසාද ස්වාමියා ගැන මොන තරම් වෛරෙන්ද ඉන්නේ? වෙනදුනේ ඔය ඉංගංගේවල් වල ඇතිච්ච මිනිහ උදවියනේ. අපූර්වට මේ අර දේවාල පිසේ තියනද නැහැ. තියෙන දෙස් දෙවල් වල ජීවිතේට විභාගයක් පාස් කරන්න කියලා පොල් ගහනවා. හරියන්න කියලා පොල් ගහනවා. ගහන පොල් කන්දෝ වගේ. මොනවාට? අබරියන් කෙලවියන් වෙන ගහපන් හැප්පියන් කුඩුයන් කියලා නෙමෙයිද කියන්නේ? අද මට සීනිගමින් බණකට කතා කරා. මං ගිහිල්ලා මොනවද කියන්නේ? හරි පොහොලේ මට පොල් ගෙඩි ඔළුවේ තියාගෙන. මේ ගල අතේනේ අඹරනවනේ. අඹරිලම් ඵලයන් කියලා. මං ගියොත් එහෙම සීනිගම වහන්න වෙනවා. මතක තියාගන්න. නුවා කියලා මට මොනවා වෙයිද? ඔය අපි බෞද්ධයෝ උදාහරණ මොකක්ද ඉගෙනුනේ? වෙනදුනේ මම මේ සංස්කෘතිය අභිචාර කරහනව නෙමෙයි. සංහිඳ ළඟ වාරයට කිරි දෙරීම මම නොකිරුවත් නොකරමිය ගැරහීම. ඒවා තියෙන්න ඕනේ. ඒ අපේ සංස්කෘතිය. ඒ අපේ සම්ප්‍රදාය. දේවාලවල මොකටද ගිහිල්ලා මිනිස්සුන්ගෙන් හෙන ඉල්ලන්නේ? යහපත සෙත සාන්තිය සමෘද්ධිය විතරයි පතන්න ඕනේ. එනිසා මතක තියාගන්න. ජීවිතේ කිසිම අවස්ථාවක් කිසිම කෙනෙකුට පින්නතුනි ඔය වෛරය නම් පතන්න එපා. ඔය කියන්නේ සමහරව කියනවා නේද? තොපේ දරුවෙකුටවත් හරියන්න එපා කියලා කියන්නේ. අපූර්වට කියනවා පින්නතුනි තොපිය අපේ ඇස් ඉස්සරහම විදවන්න ඕන කියන්නේ. අපූර්වට කියනවා. ඒ නිසා හොඳට මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවයේ තුල ඊට පස්සේ පොඩියෝ මෙපැත්තේ හොල්ල ගංජා ගන්නවා නෑ. නෑ ඇත්තටම දන්නේ නේද? නැතුවද? ඔය ඒ පැතිවල මේ පොඩි කොල්ලෝ අවුරුදු 17යි 16යි 18යි දැන් බැලුවත් කොල්ලොන්ගේ සාප්පුවල දුම්කල පොළොව හරි තියෙනවා. අත දාන්න එහෙම නෑ ඉන්න ගම. මොකද මේවට මම මේ තරුණ මහත්තුරුන්ට කියන්නේ මේ බණ කියන වෙලාවෙන් පොඩි වෙලාවක් කරන් සත්පුරුෂ දරුවනේ කාගේවත් අත කොළු නම් වෙන්න එපා. ඔය එකේකාගේ බයිසිකල් පිටිපස්සේ නැගලා යන එක නවත්තන්න. මේ ගම්වල කොල්ලෝ ඉන්නවා සල්ලි නැති හින්දා බයිසිකල යනවා. මොකෙක් හරි පස්සේ හැමදාම යනවා. ඔක නවත්තන්න. ගෙදර අම්මට තාත්තට වතුර කලයක් ගේන්නේ. තේක පිළ කෝප්පෙ පුටු වැඩින් තියලා බත් එක්කලා පිගන්න හොදන්න. අවුරුදු 23යි තාත්තටම රෙදි හොදන්න. ලැජ්ජනතු කලිසම කරලා දොරෙන් දාලා යනවා. තරුණයෝ කොල්ලෝ හොඳ පෞරුෂයක් තියෙන පිට ගිහිල්ලා පිට මිනිස්සුන්ගේ වැඩ හොගා. ඒ හින්දා මේක අපි හදන්න ඕනේ. එකටම අනෙකට බැල මෙහෙවර කරන එක නවත්තන්න. හොඳ පෞරුෂයකින් හැදෙන්න. කුලී වැඩක් කෙරුවත් කමක් නැහැ.
ඒක බොහොම නම්බුකාර විදියට කරන්නේ. මොකද මට වැල්ලේ තරුණයෝ කියනවා හාමුදුරුවනේ මේ අද කිව්වේ හාමුදුරුවනේ දැන් අපි පාර්සල් පාස් කරන්නේ නැහැ. කොල්ලෝ කියන්නේ වැල්ලේ බණක් තියෙන හිට අනිද්ද මාතර. ඒක විශාල කවුද සංවිධානය කරන්නේ? මං කිව්වා මං ඔරුවක් උඩ ඉඳගෙන හරි බණ කියනවා ලෑස්ති කරන්න. මේ වැල්ලේ ඉන්න අර තරුණ මහත්තුරු මේක කරන්නේ. මේ ධර්මයේ ආශ්චර්යාන්ත භාවය. තරුණයන්ට මේවා තේරෙනවා. මේවා දැනෙනවා. තරුණයෝ තේරුම් ගන්න ඕනේ. අවුරුදු 25ක් ගෙනව සමහර කොල්ලෝ ඉන්න අතේ දාන්න බ්‍රේස්ලට් එකක් නැහැ. අවුරුදු 25ක් යනකොට ගෙදර টয়ලට් එකේ දොරට ගහලා තියෙන රීප්ප පටි දෙකකුයි තහඩුව. කොල්ලන්ට අවුරුදු 25. බීපු සිගරට් කොටවල් එක්කව කරුවා. මේ ඔය තැන් වල හැන්දෑවේ එක ගංජා බිබි ඕව නවත්තන්න ඕනේ. අපේ පොඩි කොල්ලෝගේ සාක්කුවල බීඩි තියෙන්නේ. ලැජ්ජ නැද්ද මන්ද? සමහර කොල්ලෝ ඉන්න ආන්තරෝනේ වැසිකිලි යන්න බීඩියක් නැත්තම් මුදේ. ඒවල් මේ හොඳ තරුණයෝ වුණාම හොඳ පෙනුමක්, හොඳ පෞරුෂයක්, හොඳ අභිමානයක් තියෙන්න බෑ. හැමදාම හැංගිලා ඉඳලා හරියනවද නැහැ? කුඹුරුවට ගෙරුවත් ඒවා බොහොම ගරු ගාම්භීර විදියට කරන්න ඕන. අපි කියන්නේ සේරටම දොස්තරලා ඉංජිනේරු වෙන්න එහෙම නෙමෙයි. අර බුදුහාමුදුරුවෝ උගන්වපු කවුද මේවා කියන්නේ? බුදුවරු කියන්නේ අත්තිසුඛය. අත්ත කියන සැපේ තියෙන්න ඕනේ. තරුණයන්ට දෙන්න ඕන අම්මගේ තාත්තගේ ඉඩ කඩන් ගැන. බලාගෙන ඉන්නත්ව ගොඩනගෙන්න පුළුවන් හොඳ පෞරුෂය. භෝග සුඛය, අනන්ත සුඛය, අනවජ්ජනේ තියෙන්න ඕන. ණය නැතිකම තියෙන්න ඕන. මෙහෙම ගොඩනගෙන්න. කවදානම් පින්නතුනේ එක මනුස්සයා පිටිපස්සේ ගියලා අපි හැදෙන්න මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. ඔය කසිප්පු මොන තාත්තලාට මම මේ කියන්නේ. සමහරු දවසම වැඩ කරන්නේ මොකේද? වයින් නෑ, බය වෙන්න එපා. දවසම වැඩ කරන්නේ මේ පැකට් එකක් ගන්න. පොල් ගෙඩි අහුවලලා විකොල්ලා හරි බොනවනේ. කොහේ පාදන්නද පින්නතුනි මේවා? ඔක නවත්තන්න. තරුණයෝ මේ බන්ධනාගාරවල බණවලට ගියපුවාම ඒ වගේ මුදලාලිලා නැහැ. මේ ගම්වල පොඩි කොල්ලෝ ඉන්නේ. මේ පොඩි පැටවෝ ඉන්නේ. පව්. අපේ තරුණ පරම්පරාව කියන්න සතුටුයි. දැන් ගොඩ දෙනෙක් හැදෙනවා. දැන් ගොඩ දෙනෙක් බණ අහනවා. ගොඩ දෙනෙක් පන්සල් යනවා. බුදුවරු කියපු විදිහට ඉන්න. බුදුවරු උගන්වපු විදිහටයි ධාර්මික රැකියාව, ධාර්මික රස්සාව කරන්න. ජීවිතේ කවදා අපි කරන දෙයකින් අනෙක් පීඩාවට පත් කරන්න එපා. පොරොන්දු වෙන්න. අධිෂ්ඨාන කරගන්න. කවදා අපේ සිතුම් පැතුම් වලින් අනෙකට හානියක් වෙන්න දෙන්න එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මම අර මුලින් කිව්වේ මේ පවුල පන්සල වගේ දෙන්න ඕනේ කියලා. තරුණ මහත්තුරු එක රොදට එක පොදියට මේ පන්සලට බොමළුව චෛත්‍ය මළුව අමදිත් මේ ගම්වල තරුණ මහත්තුරු සංවිධාන ගබරේ මම අර මෙහි මරණාධාර සමිති තියෙනවා. ඇති මම නේද? ඔව්වගේ සමහර සභාපතිලා ඉන්නවා දිසාපතිට ආපන්. උතුම ගෙම්බර ගන්න දෙන්නේ. මිනිහට කියනවා මුදින් පඩි හම්බෙන පෙට්ටියට හම්බෙන ගානම ජීවිතේ ගාර වෝච නිවාතෝච. අනිකට ගරු කරන්න.
නිහතමානී වෙන්න පින්නතුනේ. ඔය තරුණ මහත්තුරුන්ට මම පොඩි යෝජනාවක් කරනවා. මේවා ඔය දැන් බැමදතුමත් මෙතන ඉන්නවා. විවිධ පක්ෂවලින් එමතුනේ ඔය තරුණ සංවිධාන තියෙනවා. ඔව් වගේ කරන්නේ මේ දිනේට යන එකයි පක්ෂ දිනේට යන එකයි තව මොනවද කරන්නේ? ඔය දෙක තුන විතරනේ කරන්නේ. ඒ වුණාට තේ සංවිධාන වලට පුළුවන්. අපි මේවා කරන්නේ මොන සංවිධානයද? මොන බලවේගෙන්? මේ දහස් ගණනක් එක්කහුවෙන් මේ ධර්මයේ තියෙන ආශ්චර්ය, මේ ශාසනයේ තියෙන බලගත, සිවුරට තියෙන වටිනා. එතකොට එහෙම සංවිධාන තියෙන හැම පක්ෂයකම එහෙම සංවිධාන තියෙනවා. මම ওই මරණාධාර සමිතිය වලට මෙවුවා කියන්නේ නැත්නම් කියලා පාදන්න බෑ. එහෙනම් පඬිතයෝ සමිතිය වල ඉන්න සමහර මාමලා කියලා තේරුම්න්නේ. ඔය මේ ගම්වල ගංගම් පිටින් එක්කහුව වෙලා අපි කරන්න ඕන වැඩක් තමයි අර සමාජ වෛරය නැති කරන්න ඕන. මිනිස්සු තුළදී සමාජ වෛරය නවත්තන්න ඕන. සමාජ වෛරය නවත්තන්න නම් අනේකට පිට වෙන්න බලන්න ඕනේ. එහෙම හැදුනට පස්සේ අර අපි හිතමුකෝ දැන් ගමේ කවුරු හරි ස්පිරිතාලේ නැවතුණා කියලා. සමහරු ඉන්නවා පින්නතුනේ බෙහෙත් තුන්ඩුව දීපුවාම ඒක එළියෙන් ගේන්න යවා ගන්න කෙනෙක්. පුළුවන් නම් වරු භාගේ හරි කමක් නැහැ හදාගෙන ගමේ සමෘද්ධියට වැඩ කරන්න. ඔය කියන්නේ නැහැ ඕන්ට කරලා තේරුමක් නැහැ. ඕකේ කිසි කෙලෙහි ගුණයක් නැහැ කියලා. අනේකගේ කෙලෙහි ගුණේ තිබ්බා හෝ නැතා හෝ නිරන්තරයෙන් අනේකට පිහිට වෙන්න බලන්න. මිනිස්සු අසරණ වුණාම පිහිට වෙන්න වැඩ හදාගන්න. එතකොට පින්නතුනි ගම්වල තරහකාරයෝ නැතු වෙනවා. එතකොට ගම්වල ඊර්ෂ්‍යාකාරයෝ නැතු වෙනවා. මේ තරුණ මහත්තුරුන්ට ඒ කටයුත්ත අබූරුට මේ ගම්වල නැත්ද ක්ලිනික් එකට බෙහෙත් ගෙන්න පයින් බස් එකට යන අම්මලා තාත්තා ඕන තරම් මේ එකමුතුව මේ වටිනාකම සමගිය මේවා තරුණයෝ කරන්නේ. මේ ගම්වල ඕන තරම් දුප්පත් දූ දරුවෝ ඉන්නවා. ඔය සමහර මිනිස්සු කියනවා ස්කූල් බඩු ටික ගන්න 30000ක් විතර යනවලු අන්තිමට අවුරුද්දේ. එහෙම වෙන්න අවශ්‍ය නැහැ. මුල ඉඳන් හොඳ අර සමජීවී කතා බුදුරු උගන්න. පමණ දැනගෙන ජීවත් වෙන්න පුළුවන් තරම් අය තරුණ මහත්තුරුන්ට තමයි කියන්නේ. එක්කහුව වෙලා ඔය නිකම් වල ඉන්න දුප්පත් ළමයින්ගේ වැඩ ටික කරලා දෙන්න. ඒවා කවුරුත් දැනගත්තේ නැති වුණාට ගැටලුවක් නැහැ. ඒ පොඩි උන්ගේ කටයුත්ත කරලා දෙන්න ගම්වල ඉන්න ළමයි ටික රැකගන්න. තරුණයෝ එක්කහුවුනොත් එහෙම මේ මත්ද්‍රව්‍ය ව්‍යසනය අපිට නවත්තන්න පුළුවන්. තරුණයෝ එක්කහුවුනොත් එහෙම විෂ මත්ද්‍රව්‍ය මේ රටින් තුරන් කරන්න පුළුවන්. මොකද අර නික්ටම්බේ තාත්තා කියනවා දැක්කද ඒක ඔළුවේ ගැටලු ඇයි මේ පුතා ඔළුවෙන් අරගෙන බිම ඇනලා කාගේද තාත්තගේ ඊයේ දැක්කද නැදවච්චේ කොල්ල අම්මට කොඩලා පොරවේ ඇයි බොණ්ඩ යන්න එපා කිව්වා කියලා පොරවෙන් කෙටුවා එවනම් සංසාරගත වයි එවා සංසාරගත තරහ පිරිමහන එනිසා තරුණ මහත්තුරුන්ට කියන්නේ ඒවා ඉතින් හෙට ඉඳන් ගෙවල් වල කරන්න ඕන හොඳේ 10-11 බුදියන් නැතුව ඔය කොල්ලෝ පුදුම විදිහට මා මොස්පෙන්තු කරන් තියෙන්නේ පාන්දර 2-3 වෙනකම් පොන්නල ලුණු කපනවයි යකඩ වක් කරනවයි
බල බලා ඉන්න. පුදුම පිළිගාව. මම අම්මලාට තාත්තලාට කියන්නේ ඉස්කෝල වැඩ දැම්මත් පින්නතුනි මොක නැති වුණත් කමක් නැහැ. පොඩි උන්ට ෆෝන් නම් දෙන්න එපා. ඇයි? අපේ උන් දන්නේ ඒව පාවිච්චි කරන්න. දැක්කද අර පොලිසියේ හිටපු පොඩි එකා ඊයේ පෙරේද වීඩියෝ කෑල්ලක් කොල්ලගේ අත් දෙකෙන් නිකන් ගේම් එක වදිනවා. මේක පිළිකාවක් වෙලා ෆෝන් එක ඔබව ඉන්නකොට දරුවෙකුට කියන්න පුතේ කණ්ඩ කියලා පුදුම විදියට උන්ට යහනවා කියනවා. කේන්තියන පින්නතුනි නාන්නේ ඊයේ පෙරේද වැලිගම තාත්තට පොඩන්න ගියා. ඇයි? ෆෝන් එක ගත්තා කියලා. බෙල්ලවල දාගන්න මේ කෙල්ලොන්ගේ ෆෝන් ගත්තොත් මේක පිළිකාවක් කියලා දෙන්නේ. ඒක ෆෝන් එකේ ප්‍රශ්නයක් නෙමෙයි තියෙන්නේ. ඒක වතුර ඕන වුණාට ගම් වතුර ඕනේ. හැබැයි නවත්තන්න. ඒක හරි විනාශයක්. ඊළඟ කාරණය ඔය තරුණ මහත්තුරු හරියට දැන් මේ බණහන තරුණයෝ කල්පනා කරන්න ඕන. හොඳ ඉඳගෙන ඉන්න ගම මම මේ කියන එක මේ විදිහට කල්පනා කරා. මම කී පාරක් මගේ අම්මටයි තාත්තටයි තෝ කියලා කතා කරලා තියෙනවා. ඔය ඉන්න ගමන් ඔහොම කල්පනා කරන්න. මම කී පාරක් තාත්තට බැනලා තියෙනවා. ධර්මයේ ආශ්චර්ය කොච්චරද කියනවා නම් ඔය එක අම්මා කෙනෙක් මට පණිවිඩයක් කියලා දෙනවා. මේ හාමුදුරුවනේ කොල්ලට අවුරුදු 21යි. තාත්තගේ රෙදි හොදනවලුද. අද උදේ දෙවුනුවරින් අම්මා කෙනෙක් අඬා කියනවා. බොහන්සට බුදු බවත් 7 වෙනකොට කොල්ල 3 දෙනා ගෙදර එනවලු. 3 දෙනා රැට එන්නේ වහන්සේගේ බණ කිව්වා කොල්ලොන්ගේ කාමරවල. ධර්මයේ ආශ්චර්ය වෙනදුනේ. ධර්මයේ ආශ්චර්ය. හාමුදුරුවනේ කියන්න සතුටුයි. ස්තෝප්පුවට ගියත් ලොකු එකා ඉන්නවා. සාලෙන් යනකොට පොඩි එකා ඉන්නව හැනවලු. මත්තුමයක් ගෙදර කොයි වෙලේ හරි ඉන්නවලු. අම්මලාගේ ඇස්වල කඳුළු වැක්කරන. ඇයි? ලොකු ප්‍රශ්නයක්. දරුවෝ තරුණයෝ ගෙවල් වලින් ඈත් වෙලා ඉන්නේ. පුළුවන් නම් හැන්දෑවට මම මේ තරුණ මහත්තුරුන්ට කියන අම්මටයි තාත්තටයි වදින්න. සංසාරේ කවදනම් වදින්නද ආය? කසාද බඳලා ගියාට පස්සේ ඕක කරන්න බෑ. අම්මට තාත්තට වදින්න. ගෙදර ඉන්නවද? අම්මට තාත්තට වදින්න යකඩ ගොඩවල් වලට වදිනවා. වදින්න බයිසිකල් එක ගත්තාම ගිලී කියලා හිතනවා පෙන්නද. ඉබ්බිනවනේ දාගෙන පෙට්‍රල් ටැංකිය. මොකටද ඒ ඉන්දියන් පාකිස්තාන යකඩ වලට වදින්නේ? අම්මට තාත්තට වැඳලා ගෙදරින් එළියට වඳින්න කියන්නේ වෙන මොකේටවත් නෙමෙයි. වෛරය නැති වෙනවා ඒකයි වෙන්නේ. තරහව නැති වෙනවා. තමන්ගේ ලේම්මසින් ජාතක කරපු දරුවේ කකුල් එක අල්ලලා වඳිනකොට අම්මගේ තාත්තගේ පපු කැවුතු උණු වෙනවා පෙන්නතුනේ. මම මේ බණ කිව්වට දැන් පැයක් ඉවර වෙලා තියෙන්නේ. ඔය තව බණ දෙකක්ම තියෙනවා. හොඳට මතක තියාගන්න. මම මේ දූ දරුවන්ට කියන්නේ තාත්තගේ රෙද්ද පෙරෙද්ද හොදලා දෙන්න. මේකම වෙන්න ඕනේ. මම අපේ දෙමව්පියන්ට කියන්නේ දරුවන්ට කතා කරා. මගේ දුවේ මගේ පුතේ කියලා හොඳට කතා කරන්න. අර මේ පැතිවල නැන්දම්මලේ දිගස්ටන් තියනවද නැහැ? නැසහතිකම මහත්
ඇති කියලාමයි හිතෙන්නේ. ඔය මම මේක කියලා බණ නවත්තනවා. ඔය මට අය කසාවල බණවලට කියන එකකුත් නැහැ. මම මේක කියලා තමයි යන්නේ. සමහර අම්මලා තාත්තලා වයසට යනකොට දරන්න පුරුදු වෙන්න. සමහර අම්මලා ඉන්නවර ගෙදර කණ්ඩ දෙන ලේ බලන පුතා ගැන විත්තියක්වත් නැහැ. අර කන්නකට දෙයකට සර පිටින් එනවා නේද සීනි 250ක් කිපිට ගත්තා සරමත් චීත්තක් 60ක් කරගෙන. කවුරු ගැනද කියවන්නේ? අර කොහෙවත් නැති දරුවෝ ගැන තමයි කියවන්නේ. අර ගෙදර කන්න දෙන ලේ කිසි ගුණයක් කියන්නේ නැහැ. එහෙනම් පුරුදු වෙන්න තුනේ අනේකගේ ගුණ කියත් පුරුදු වෙන්න. අනේක අගේ කරන්න. හෙට ඉන්න කිසි කෙනෙකුගේ වරද්දක් කියන්න එපා. කට එරියොත් මොනවද කියන්නේ? වැරදිමයි කියන්නේ. කට එරියොත් දුස්මයි කියන්නේ. අනේකාගේ කරන්න අනේකගේ ගුණ කියන්න අනේකා සනසන්න පුරුදු වෙන්න. හිතක් රිදෙනවා නම් වැරද්දක්වත් කියන්න එපා. මමගේ හදවතින් ප්‍රාර්ථනා කරනවා. මං කියන දේශනාවල අනුභවයෙන් මේ තරුණ මහත්තුරුන්ට ජීවිතේ කවදාවත් වරදින්න නම් එපා. මේ තරුණ මහත්තුරුන්ට කවදා රැවටෙන්න එපා. කවදාවත් කුමන්ත්‍රණ වලට අහු වෙන්න එපා. කවදාවත් අනේකට යටත් වෙන්න එපා. අනේකට ගරු කරන්න අනේකගේ පහට යටත් වෙන්න එපා. මොකද මොකක් හරි දෙයක් වුණාම අපිට කවුරුවත් නැහැ. දැන් පොලිසිය මහත්තයත් හිටියා. අහලා බලන්නකො මොකක් හරි වුණාම අප දෙන්න එන්නේ කවුද? යාළුවෝ එනවා. එක්ක අම්මා තාත්තා නැත්තම් බිරිඳ එන්නේ. ඒ හින්දා මේ තරුණ මහත්තුරු හොඳට මතක තියාගන්න ඕන මොකක් හරි වුණාම කවුරුවත් නැහැ කියන්නේ. ඒ නිසා අනාගත ලෝකයේ අභියෝග ජය ගන්න තරුණ මහත්තුරුන්ට ශක්තිය ධෛර්යය දලදා හාමුදුරුවන්ගේ පිහිට ආශිර්වාදේ ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරා. මමගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ තරුණ මහත්තුරුන්ගේ හිත්වලට කවදාවත් අකුසල් සිතුවිල්ලක්වත් එන්න එපා. කවදාවත් වැරදි දෙයක්වත් හිතෙන්න එපා. නොමගට නම් යන්න එපා. ලැබුවා වූ මිනිසත් භවය තුල තරුණකම කෙටි කාලීනයි. ජීවිතේ ජය ගන්න පුළුවන්. ඔය අවුරුදු 10 ඇතුලේ විතරයි. හොඳට මහන්සි වෙන්න. හොඳට වැඩ කරන්න. හොඳ ගමනක් යන්න. අම්මගේ තාත්තගේ කටයුතු නොපිරිහෙලා කරන්න පුළුවන්. ජව සම්පන්න බල සම්පන්න තරුණයෙක් වෙන්න. ඒ යන ගමනට මම යෝජනා කරනවා. පින්නතුනේ ඔය ලෝකයක් වැළඳගත් බණපදයක් තමයි මම අර කියනවනේ උදේට බුදුහාමුදුරන්ට පැන් පූජා කරන්න කියලා. කසාගල පිම්බිමේ ඉඳගෙන මේ තරුණ මහත්තුරුන්ට මේ තාත්තලාට මං කියන්නේ අද ගෙදර යන්න. අර මොනාටද අර බඩු මුට්ටු දාලා තියෙන කැබිනට් පැන් ටික වන්නේ. ඕවගේ තියෙනවා පොඩි වීදුරු. ඕකට හෙට උදේ නැගිටලා වතුර ටිකක් දාන්න. බුදුහාමුදුරන්ට පූජා කරන්න. පින් සිද්ධ වෙන්න ඔක කරට පින් සිද්ධ වෙනවා. අපේ බුදුහාමුදුරුවෝ දැන් ගොඩක් තරුණ මහත්තුරු මේවා කරන නිසා මේ පිටුතුන් තාත්තලා අපේ තරුණ මහත්තුරු දෙයට ගෙදර බුද්ධ පූජාවක් තියන. පිටුතුනේ හෙට උදේ ඉඳන් පැන්
පෑන් එක තියලා අත් දෙක නලලට ගන්නකොට ඇති වෙන හැඟීම මෙලෝකේ පුද්ගලික වශයෙන් දන් දීලා ඉහළ මානසංස ලබන්න පුළුවන් උත්තම බුදුහාමුදුරුවෝ. එනිසා බුද්ධ වද කරන්න. නාරද හැන්දෑවේ මේ වගේ වෙලාවට ගමනක් යනවා. අම්බලමක නවතිනවා. අම්බලමේ ලයිට් නැහැ. මොනවාද? එළිය නැහැ. අම්බලමේ මෛත්‍රිකාරයා කියනවා නවතින්න පුළුවන්. හැබැයි ආලෝකේ නැහැ. ටිකක් ඇතුලෙන් ඉන්න. ඇයි ඇතුලෙන් ඉන්න කියන්නේ? කවුරු ආපුවම පෑගෙනවා. ඊට පස්සේ ටිකකින් දේවාලය දේවාලට කියනවා ඉන්න පුළුවන්. හැබැයි ඇතුලේ කෙනෙක් ඉන්නවා පේන්නේ නැහැ කලවර. ඒ හින්දා දේවාල දොරකඩ බුදියනවා. දොරකඩ බුදියනවා. දැන් දේවාල දන්නවද නාරද ඉන්නේ ඇතුලේ කියලා? ඔය කනද්දපත් උනේ නැහැ. දේවාල අහනවා. දේවාල දොරකඩ නාරද ඇතුලේ. ඊට පස්සේ නාරදට මහරජා වෙනකොට එළියට පහළියට යන්න උවමනාවක් ඇති වෙනවා. දැන් නාරද දන්නවද දේවාල දොරකඩ බුදි කියලා? නෑ. පිටුතුරු යනකොට බෙල්ල පෑගෙනවා දේවාලේ. නාරද මොකද කරන්නේ? මේ සමා වෙන්න කියන දේවාල බෙලියන් දෙනවා. දේවාල කල්පනා කරනවා යනකොට දකුණු පැත්තෙන් ගියේ. දැන් දන්නවා බෙල්ල තියෙන තැන. එනකොට අනිවාර්යෙන් ওই පැත්තෙන් ඇවිල්ලා ගිරිය පාගනවා මැරෙන්න. නාරද කල්පනා කරනවා දකුණු පැත්තේ බෙල්ල තිබ්බ දැන් මේ පැත්තෙන් ගියොත් ආයෙත් පෑගෙනවා යනකොට වම් පැත්තේ යන්න. දේවාල බෙල්ල පාගයි කියලා බයට දකුණු පැත්තේ තිබ්බ බෙල්ල වම් පැත්තට දැම්මා. ආයෙත් එනකොට මොකද උනේ? එලසම බෙල්ල පෑගුණා. කියමු බලන්න කවුද වැරදි? ඔය ගෙවල් වල ඔය වගේ නෙමෙයිද වෙන්නේ? ඇහිලි බැහිලි නෑ. අම්මලා තාත්තලාගෙන් අහනවා කෑවද කියලා. අපුරුවට කියනවනේ තෝ දැක්කේ නැද්ද මං කෑවද නැද්ද කියලා අහන්න නැත්නම් ඉපැත්තට. වචනය මිනිස්සුන්ට සංග්‍රහ කරන්න. වාචාය සංවරෝ සාදු වචනේ සංවරකම තියෙන්න ඕනේ. අපි කියන වචනයක් ගානේ අනේකට රිදෙයි, අනේක පීඩාවටපත් වෙයි, අනේක කනගාටුවටපත් වෙයි. කවදාවත් හිතුවද? මෙහෙම කියනකොට කිය හාමුදුරුවනේ ඔය විදිහට අපේ ගෙවල් වල ඉන්න බෑ හැම වෙලේම අපි අවුස්සනවා කියලා. පින්නදින ඔය ඇත්ත විතරක් නෙමෙයි අපිට කොච්චර බයිනවද? මම ඊයේ දැක්ක මට කවුරු බයිනවා පත්නෝරුවේ නිගණ්ඨයා කියලා. ඔබ බයිනවා. මොන වැරද්ද කෙරුවද? සැලෙන්න නරකයි. අකම්පිත වෙන්න. ඔහොම ගියොත් මිසර බූරුව කරේ තියාගෙන තමයි යන්නේ. ලෝකයා කියන විදිහට මෙහෙම ගෙරියයි. අපේ ආධ්‍යාත්මික ශික්ෂණය සංවර්ධනය හැදිච්චකම ඒක අපි ගාව තියෙන්න ඕනේ. මිනිස්සුන්ට මරණකට මතක් වෙන්න ඕනේ. මම වචනකින්වත් කිසි කෙනෙකුට වැරද්දක් කරලා නැහැ. මිනිස්සුන්ට මරණකොට මතක් වෙන්න ඕනේ. මේවා ඉතින් තේරෙන්න නම් මරන්නත් ඕන පින්නතුනේ. නිකන් කිව්වට මම තේරුමක් නැහැ. මිනිස්සුන්ගේ හිත්වලට දැනෙන්න ඕන. කිසි කෙනෙකුගේ හිතක් රිද්දලා නැහැ. හෙට ඉඳන් පුරුදු වෙන්න. අනේක තුල වැරදි 1000ක් තිබ්බත් කමක් නැහැ. මැරෙන්න කලින් වෛරය නවත්තලා මැරෙන්න. එච්චරයි. ඒ පින්නතුනේ වෛරය නවත්තන්න කියන්නේ. නැවතුනේ නැත්තම් මොකද වෙන්නේ? පින්නතුනේ වෛර පරිමහන්න පුළුවන් ළඟින් ඉන්නකොටද ඈතින් ඉන්නකොට? වෛර පරිමහන්න පුළුවන් වෙන්නේ ළඟින් ඉන්නකොට. ඔය කියනෝ නේද?
සමහර අම්මලා තාත්තලා ඔය කියන්නේ දරුවන්ට කියන්නේ නැද්ද තොපි අපේ හතුරුද කොහෙද පෙර කියලා. කියනවා. සමහර දරුවෝ කියනවා අම්මලාට තාත්තලාට අර දැක්කද ඊයේ පෙරේදා පොඩි එකා අවුරුදු 5 අර බෙල්ල කපලා මරලා දාලා තිබ්බේ. බෙල්ල මේ ප්‍රශ්න වැඩි පොඩි උන් කෑ ගන්න එකයි. ඔය බෙල්ල කපලත් නෙමෙයි. අර කොටලා මරලා තිබ්බේ බෙල්ලට. මොන වෛරයක් තියෙන්නද? සමහරු කියනවා නේද ඔය කියනනේ තොපි මරාගෙන මරනවා කියලා. පේනවද මරාගෙන මරණ හැටි? ඊට පස්සේ අර යටිනුවර විපක්ෂ නායක මරුනේ ප්‍රාදේශ සභාවේ. ලොකු කෙල්ලගේ බෙල්ල මිරිකුවා. පිරිතගේ බෙල්ල මිරිකුවා. පොඩි එකීගේ මගේ හිතවතා මට හිතා ගන්න බෑ අයියා එහෙම කරේ කියලා. කෙල්ලගේ බෙල්ල මිරිකණ්ඩ යනකොට පොඩි එකී ඇහුවා මම හිතන්නේ තාත්තේ මොකද මේ මහරෑ කියලා. අර තාත්තේ කියලා කියපු කමට ආපහු ගිහිල්ලා කෙල්ල මරන්න නැතුව බෙල්ලවල දාගත්තා. පැහැදිලිද පින්නතුනි වෛර පරිමාණ ඇති. මරාගෙන මරනවා වෛරෙන් මරුණා. කාලි යක්කිනීගේ කතාව අතීතේ විතරක් නෙමෙයි. ඒවාද තියෙන ඕන තරම්. වෙනත් පොඩි උන් හම්බෙච්ච ගමන් টয়ලට් පෝච්චි වෙලයි වෙල් ගානේ නීරවල් නඳු ගානේ විසිකලා යනවනේ ලේ හත්ත පිටින් පින්නතුනි. කොහොමද කරන්නේ? වෛරය